වස්තර පිළිවිත කිතුරිය සුභාදනමින් මත්ති පරිසරයේ වර්ණනා කරමින් ගී ගයන්නට නටන්නට පටන් ගත්තා. ශෘංගාරයේ මතුවන්නට සාමිනි මේ නොද වෙලාවේ ත්‍රිදී පවුවේ නැති අසිරිය පෙන්වනවා වැනි තලාවේ විභින්න තව පිළින්න ඔබගේ ඔය බටනලාවේ බලන්නකෝ ගඟ රසබද මුහුණනවා රස කලාවේ පූජන හඬ දසත ඇසෙයි අප රට ආසිරි සලන්න වස්තඩුවද පිබින අතරේ පරිසරයට ඇස එලන්නේ අප රට නිදහස තිබෙනවා ඕලු නිරුම් මල් නෙලන්නේ ඔබගේ සුන්දරිය නටනවා ඒක ටිකක් බලා ඉන්න මහරි මල් දම්බදු මොලොක් දැත වනන්නිය ඇස් කොනකින් ඒ අතරේ සැමියා දෙස බලන්නීය ඇඟතැවරු සුවඳ කල්ක මල් වේරුවේ උලන්නීය රූබර කිඳු අංගනාව සුදු වැල්ලේ නටන්නීය සම්තසර තාල දිවි නැගෙනවා වස්තඩු තාලය කනට අමාවක් වාගේ වැඩි වෙයි කිඳුරිගේ ආලය තමයිමි සඳු ළඟ සිටිනවා එතකොට ඇයි සබකෝලය ඔය තැතේ නැලවෙන විට සෙලවෙයි ගෙල මල් මාලය මේ මිහිරි ගංගා වසුබෙද හිමිනි සැරිසරන රජතුමාට ඇසෙනවා. රජතුමා පාසලකුණු නැසනසේ ළඟේ ගසකට මුවා වෙලා බලාගෙන සිටිනවා. කිඳුරියක් දක්න රජු විස්මයටපත් වෙනවා. කිඳුරියගේ සුන්දර රූප විලාසයකට කටහඬට මේ රජතුමා වශී වෙනවා. කවුරුද මේ නාටනා මාල කුමරිය මින් පෙර දැකලා නෑමේ අසිරිය ඇය මගේ හද තුල පෙම් රස ඇතිරිය හිමි කරගන්නේමි ඇගෙන් ගල්තලයක ආර නුදුරින් ඉන්නේ ඇයගේ සැමියා විය හැකි වන්නේ ඔහුව මරා ඇය හිමි කරගන්නේ අන්තංපුරයට ඇයගෙන යන්නේ බාලමැස් නිරේඳුන් රත්පිය රාගෙන් විපිලිසර
ඵලය සිද සනසමි සොඳුර ඉරණම දෛවයද ලැබ රිදී පාරුවේ සිටියා අප සතුට වෙමින් උපලතලා මත දැවකී සෙනෙහි දමින් පනනල ඇදෙයි දැන් වාතල යටද සෙමින් ඔබට සාන සැලසේවා ඉමිගේ නාමින් කිඹුරාට ඊයේ විතරතුමා දැන් පිටගෙන සිටිනවා මේ රූපත නොදුටු කිඹුරිය තව නටන්නට පටන් ගන්නවා වස්තරාවේ නැසතන කිඹුරිය වර්තාව දිස්බරුවා යුවටේ සිටින කිඹුරාගේ මහා දිවද සිරුරෙන් තේරෙන්නට තරාලතන කිෂෝකේ අරන්නට වැරපෙන්නට මේ සඳ කිඹුරිය පටන් ගන්නවා රිදී පවුවේ දිවිගෙව්වෙනි දෙකට බෙදාසෙනී මගේ නැතුම් බලමින් ඔබ නිතරම සැනසුනේ ඉතිහැටියේ ඇයි මේ ලෙස රුදුරු විපත වුනේ කිමද සාමිනේ සිදුකුණ විපන්තියක් අනේ අපගේ පෙම්බලෝකය කඩාවැටුනේ මෙසේ ඊසියාවකින් අනේකලාද මේ ලෙසේ ඉතින් කෙලෙස විදගන්නද පෙරවිදි පෙම් රසේ නැගිටින්නක ස්වාමී ඉවසන්නද කෙසේ මහයේ මල් දම්පලදා මට නටන්න කීවා වස්දන්නෙන් තාල නගා ඉමිරිත පෑවා වහේ වන සතෙකු වට උව මෙවැනි විපන්නේවා පෙරකල පවකටද අහු අද සිදුවුනේ මේවා පෙම්බර සැමියාට මේ විපත කවුද කළේ බලන්න දෙවියනි පපුවෙන් තවනරු ඉරුහනේ අහෝ මගේ සැමියානන් සිටිනවනි සසලේ රෙදි පවුව පාලු විදී බිඳී කිඳුරු කුලේ මෙසියල් බලාස්න බර්ණස්කල්කිවා කිඳුරා මරණයට පත්වත සිතා කිඳුරිය අමතමින් මෙසේ ප්‍රකාශ කරනවා මෙරුදුවනේ සැදී කිඳුරෙකු සාමග සිට ඇයි දුක් විඳින්නේ ගිරිහෙල් ආදුරු යට බරණැස් රාජු මාමයි ඇයි පිය ගාතිය මට මගේ අත මේ සිවන්නට පින නැතිද පිට සන්තෝෂයෙන්
ඔබ ආතවේවා මට උනවියෝ දුක මුබේ විස වෙත වේවා ඉවසිය නොහැකි දුක දුපුතු නැත වේවා ඔය රජ පාදවියත් ආද ආයි නිවයේවා මගේ රජ මැදුරේ අගමේ සිය පදවිදාරා රජසප විදිනු මැන ඔබේ දිවි තිබෙන තුරා බලමන ඔබේ රූපෙන් පුතු රැවන නුරා ඒ මට දකින්න විට ගන්නට බැරිය දරා නුඹ මට දුන්න මේ ශෝකය නුඹට නොවේවා ඔබ වැනි පාපියෙකුගේ සුදක පවා මාගත නොදැවේවා මගේ පෙම්වර ස්වාමියා මල ශෝකයෙන් මා හදමිය යන්නෙමි වා මෙතනින් පලා යවේ කියනවා සමගම මේ රජතුමා විකසිත කරන්නට සතු විට කුමුදු මාල දෙවරකු වාටම ඉඩ දෙනවද කුමුදු විල කාල කන්නි කිඳුරියමි විපත බාල නුබවැනියකගෙන් මාට ඇති කිමෙද පාල වනේ ගඩා ගෙඩි තාරවල ගොදුරු කොට ජීවත් යන් වානයේ ගිරි කඳුරු යට රජසප විදින් නැත පෙරකින් නොමැත කිට මට මෙය පාඩමකි දැන්නම් බලන විට තිරිසනියකට නෙත් තන්දවී හිත බැන්ද මාකර මෝඩකම වැටහි ඇත දැන්ද බරණැස රාජ විලස හැම සැප තම වින්ද මා බිබවා යන්නට සිත පුළුවන්ද ඇත පුරගෙනන් මැදුරෙහි අඩු නැතිව මට මොකටද බැගෑපත් වී තිරිසනියකට මහරජතුමා පිට වූවා එතැන සිට ඇවිදෙයිලා සෝගිනි කිඳුරිගේ පපුව යට කිඳුරංගනාව රජතුමා පිටවගේ පසුව කිඳුරාලකට ගොස් ස්වාගෙන ත්‍රිදී පර්වතයේ මුදුනට රැගෙන යනවා කිඳුරාගේ හිස තම ඇකේ තබා යලි යලිත්
වැරපෙන්නට පටන් ගන්නවා. ලෝපාලන දෙවියන්ට තමන් විදුත කියන විට පින්නතුනි මගේ නිසැමියාට උස්න වැටෙනවා මිය පරලොව ගොස් නොමැත හිතෙනවා අයියෝ මා ආස කරනව හඬනවා දෙවියන් අද නිසාසලව සිටිනවා ලොව පාලන දෙවි යොත් නැති ලෝකය කෙසේ අසාවිද මගේ මේ ශෝකය දෙවියන් හට නම් එය අතිරේකය යුක්තිය සාධාරණේ ආගමිකය සංගීත රජු පාඬු කුල ඕනු වෙනවා මනුලව වෙත දීව නෙතින් බලනවා කිඳුරියගේ රතවිල්ල ඇසෙනවා ඉඳුරට සිතුකෝ විපත පෙනෙනවා බමුණු වෙසක්ගෙන එයි කාදු මුදුනි පින්ඩියගෙන පැන් ඉසෙන් යෙදුනි එම පැන් නිරිදුගේ ලය මාත වැදුනි මද රස නිරිදුගේ මොහොනේ ඇඳුනි නිකරුණේ නිද ආසේ සිටිනා අතර අප හට ආවෝ උදේ බාරණසේ රජ රාජයෙන් උම තුවෙන් ලැබගෙන අනව බෝධේ කීයකින් වින්දේ සැමියාට අසාමා ගැයෝ මීවිනාදේ ඔහුට යලි ජීවිතය දුන්නාට වඳෙමි ඔබගේ සිරිපාදේ සොම්නසින් සක්දෙවි කුදම් වී දෙදෙනාගේ ඉරියව් බලා කියයි මේලෙස බමුණු වෙස් නැර කිඳුරු යුවලද සනසලා මිනිස් වාසය සුදුසු නැති බව පාදවන්නිමි එක එලා විදි පව්වෙම වසනු සතුටින් එහිම මල්දම් අතුරලා රජවරුන්ගේ රාග ගින්නට දැවේ යුක්තිය යුතුයකම
රස අපය එයි ඇති රසය දන්නේ මිනිස් පහසින් තොරව සිටියේ අපේ ලෝකය පාලවන්නේ කියා කිඳුරිය කිඳුරා සමගින් යලිත් කඳු පාමුලට එන්නේ අපේ සම්බුදු පියාණන් වහන්සේ යශෝදරා අභ්‍යා මේ ජාතක කතාව දේශනා කරමින් අපන්නක වෙස්සන්තරේ සම්බුලා ආදීමෙන් යශෝදරාගේ පවිත්‍ර ගුණ වර්ණනා කරමින් මේ ජාතක කතාව නිමවා වදාරනවා දස බිම්බරක් දුක් විඳිමින් භවයේ පුරා පටිදම් ගුණය සියලුමින ලෙස සිතේ දරා පෙරුම් පුරාගෙන මහරජ සෙනෙසාරා සසරේ එකට ආවානේ යසෝදරා විසතුරුදා කාලදී දරුවන් දන් දුන්නේ ඉවසා දරාගෙන ඇය නොසැලී පුන්නේ මේ අත්භවයේදීත් පතිදම් රැකගන්නේ පාරමි පැතුම් ඉන්ද්‍රායමය ලෙස වන්නේ ඇය සම්බුලා ජාතකයේදී රාජදේවී සත්‍යම් කියා කොට මාට සානය දේවී සම්දෙවිනීරේදු ඒ මොදෙන් පැදේවී ඇයගේ ගුණ මහිම දස අත බිදේවී අතිදාන සුරාකිනෝ එහි ඇති ඵලය අගයනු ජීවිතය සරසනු මෙලොව පරලොව දෙලොව සනසනු මේ චන්ද කින්නර ජාතක පුවත සුන්දර මෙසේ අවසන් කර ගන්න පින්වත නිවන් ලං කර සම්දපාපස්ස අකරණං කුසලංස උප
ඒතං බුද්ධාන ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤත්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං